Praise the Lord, Pastor. Praise the Lord. Pastor, 2 days உனக்கு நான் ஒரு ப்ரேயர் ரிக்வெஸ்ட் பாஸ்டருக்கு நான் பர்சனலாக அனுப்பியிருந்த ஒரு பேபியோட என் வைஃப்ட கசின் சிஸ்டர்ட மகனுக்காக அவருக்கு இப்படி லங்ஸ்ல இன்ஃபெக்ஷன் போயிட்டு பாஸ்டர் அதுக்கு பிறகு நியூ பார்ன் பேபி லங்ஸ்ல இன்ஃபெக்ஷன் போயிட்டு அதே மாதிரி முழு பாடியிலையுமே அந்த இன்ஃபெக்ஷன் போயிட்டுன்னு சொல்லி இன்ஃபார்ம் பண்ணியிருந்தாங்க. பாஸ்டருக்கு நான் ரிக்வெஸ்ட் பண்ணியிருந்தேன் ப்ரே பண்ண சொல்லி. பாஸ்டர் சொல்லியிருந்தீங்க 2 நாளில் அந்த நிலைமை மாறும் அப்படின்னு சொல்லி நீங்கள் சொல்லியிருந்தீங்க பாஸ்டர். நேற்று ஃபர்ஸ்ட் டே, ஆனால் நேற்று அதில் ஒரு சேஞ்சஸ் இருந்துச்சு பாஸ்டர். லங்ஸ் கிளியர் அப்படின்னு சொல்லி ரிப்போர்ட் ஒன்று கொடுத்துருந்தாங்க. இப்போ இன்னைக்கு பாஸ்டர் ஃபுல்லாக அதில் இருந்த அந்த டியூப்ஸ் இதெல்லாம் ரிமூவ் பண்ணி பாஸ்டர் பேபி நல்லா இருக்காரு. அதுக்காக நான் கடவுளுடைய நாமத்துக்கு ஸ்தோத்திரம் சொல்கிறேன் பாஸ்டர். ආමෙන් ආමෙන් හalleluya. ස්වාමීන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. එයා දවස් 2කට කලින් මට රික්වෙස්ට් එකක් කරලා තිබ්බා. එයාගේ නෑදෑ වෙන කෙනෙක්ගේ අලුතෙන් උපන් බබෙක්, ඒ කියන්නේ කුසේ ඉපදුනත් එක්කම එයා මොනවා හරි අර බඩස්ස තියෙන මේවා කාලා එයාට ලංග්ස්, ඒ කියන්නේ පෙනහැලු වල ඉන්ෆෙක්ෂන්ස් වෙලා තිබුණා. ඒ වගේම මුළු ශරීරේම ඇවිල්ලා ඉන්ෆෙක්ෂන් වෙලා තිබුණා. ඉතින් එයා ඒ ගැන මට පුද්ගලිකව මෙසේජ් එකක් දාලා තිබුණා ආරක්ෂා කරන්න කියලා. ඉතින් මම ඒ රික්වෙස්ට් එක දකිනකොට ආත්මයන්න් වහන්සේ ඒ දරුවා ගැන මට යමක් කිව්වා. එතකොට මම ඒ සෙනකින්ම ඔහුට ආයත් කිව්වා දවස් 2කින් ඒ ප්‍රශ්නේ විසඳෙනවා කියලා. ඉතින් මම ඔහුට ආරක්ෂාවක් කරා ඒ බබාට. එයා කළුද සුදුද පිරිමි ළමයෙක්ද ගෑනු ළමයෙක්ද මම දන්නේ නැහැ. නමුත් ආරක්ෂාවක් කරා. ඊයේ දවසේදී ડોක්ටර් රිපෝට් කරලා තිබුණේ, කියන්නේ පෙරේදා මේක මට දැනුම් දුන්නේ. ඊයේ දවසේදී ડોක්ටර් කියලා තිබුණාලු ලංග්ස් වල තිබිච්ච ප්‍රශ්නේ ඉවරයි, ඒක ක්ලියර් කියලා. අද එයාට දාලා තිබිච්ච හැම මේකක්ම ගලවලා, ඒ කියන්නේ ටියුබ්ස් ඔක්කොම ගලවලා එයාව නිදහස් කරලා තියෙනවා. සම්පූර්ණ සුව වෙලා තිබෙනවා. ඉතින් ඒ නිසා ඔහු දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්වාමීන් වහන්සේ යහපත්, උන්වහන්සේ දරුවව අතගසලා තිබෙනවා. தேவன் நல்லவர், அந்த குழந்தையை தேவன் தொட்டிருக்கிறார். ඔබේ ඇදහිල්ල ඔබ ගේන කෙනාව අනිවාර්යෙන්ම සුව කරනවා. உங்களுடைய விசுவாசமானது நீங்கள் கொண்டு வருகிறவருக்கு சுகத்தை கொடுக்கிறது. ඩෙක්ස්ටර්ට මේ පණිවිඩය ලැබෙනකොට එයා වෙන කොහෙටවත් ගියේ නැහැ. இந்த சகோதரன் டெக்ஸ்டருக்கு இந்த செய்தி வந்தவுடன் அவர் வேற எங்கேயும் ஓடவில்லை. එයාට ඉක්මනට මතක් වුණේ දෙවියන් වහන්සේගේ මනුෂ්‍ය. அவருக்கு உடனடியாகவே ஞாபகம் வந்தது தேவனுடைய மனுஷனை. අර අංශභාග රෝගියාව 4 දෙනෙක් ඒ අංශභාග රෝගියාව දැක්කම ඒගොල්ලන්ට මතක් වුණේ යේසුස් වහන්සේ. அந்த திமிர்வாத காரணை அதற்கு கண்ட அந்த 4 பேருக்கும் உடனடியாக ஞாபகம் வந்தது இயேசு கிறிஸ்துவை. උන්වහන්සේ ළඟට අරගෙන அவர்கள் இயேசு கிறிஸ்துவினிலே கொண்டு போகிறார்கள். සතාධිපතියට තමන්ගේ දාසයාව දැක්කම මතක් වුණේ යේසුස් වහන්සේ. 100க்கு அதிபதிக்கு தன்னுடைய அந்த திமிர்வாதமாய் கிடந்த அந்த வியாதியாய் கிடந்த வேலைக்காரனை கண்டவுடனே இயேசு கிறிஸ்துவை தான் ஞாபகம் வந்தது. ඉතින් මට බයිබලේ බොහෝ උදාහරණ කියන්න පුළුවන්. இப்படியாக வேதாகமத்தில் நிறைய உதாரணங்களை சொல்லலாம். ඒ දෙවියන් වහන්සේ වෙතට ඔබ ඇදහිල්ලෙන් එනකොට ඔබ ගේන ප්‍රශ්නය අනිවාර්යයෙන්ම නිදහස් වෙනවා. இயேசு கிறிஸ்துவின் அண்டையிலே நீங்கள் விசுவாசமாக நீங்கள் வரும் பொழுது நீங்கள் கொண்டு வருகிற பிரச்சனைகளுக்கு நிச்சயமாகவே தீர்வு உண்டு. ඩෙක්ස්ටර්ගේ ඇදහිල්ල ඒ දරුවව සුව කරලා. சகோதரன் டெக்ஸ்டருடைய விசுவாசமானது அந்த குழந்தைக்கு சுகத்தை கொடுத்தது. ස්වාමීන් වහන්සේ දරුවව අතගසා සුව කර ඔබ නිදහස් කරලා තිබෙනවා. අපි වාරයක් ස්වාමීන් වහන්සේට ප්‍රශංසාවක් රැගෙන යමු. අපි ස්තුතිවන්ත වෙමු දෙවියන් அந்த වහන්සේට. குழந்தையை தேவன் தொட்டு சுகமாக்கி இருக்கிறபடினாலே நாங்கள் கரங்களை தட்டி மீண்டும் ஒருமுறை தேவனுக்கு நாங்கள் மகிமையை செலுத்துவோம். ස්වාමිනේ ඔබට ගෞරවය වේවා, ඔබට මහිමය වේවා, ඔබට ප්‍රශංසාව